Oh, you bawa bansel. Ibu an pakai cipta kembalan ya, lalu tak join lah. Right, Aibowan Darwene, subuh sandhyawak wewa sila dinatama. Aibowan sir. Hari, ehnawane itu mawa. Right, ehnang. Oh sir. Utalak mama dala tiyena share karala tibba. WhatsApp group eke eti. Apita karanna tiyena weda tika me maase. Man hitanawa enna eti kiyala. Baluwada oyala? Baluwada. Oh sir. Ha, monawada tibbe? Right, apatah me masa ketiennya kerana padam volleyball kena padam tama kerana tien, mana padam itu kerana tiennya? Volleyball padam. Apes kena padam gak? Tahan, apatah cutta kara kalim padam itu kak kiti bela tien, mana itu kerana? Kalim padam itu kak kiti bela tien, mana itu daru ane? Itu jelas ya, Nawaz. Oh, hari. E tika kerap deng. Ah, ini amatara bah ada patan ganwa daruane. Volleyball kene part me patan ganwa. Tora mevar itu putala itu keran nanti ya, Nawa. Ekai, dekai, tunai, hatrai, paha. Padam paha keran nanti ya, palaweni var itu. Itora palaweni var itu tiya na padam paheng me beti api. Padan deka ibarat itu ibarai, tunggini padam dan thawati kacih ibaraveno. Adi ibaraveno tunggini padam. Dukar padam pahim padan tunak ibarai. Dukar thawati enne padang deka itri velat enne. Dukar thawai sekolah gatot deh, miskolle onna palaveni ware tiya patangan nama tam sudan manne. Dukar ayala inne, honda tenekat daruane inne ayala in kolej tiga teke ketila inne nisa. Hari, enang api dem balamu. Apik ya saat itu untuk ke itu di variasi kita gihil lah, e variasi. Ini pasca api, ada variasi kota sebalamu, alat paham. Ayam, right. Itu kota dan. Kelakur baluin ada kok gimana? Daruane balalat ienne, mana cuti prasnya kelakat ienne, ek mama rah haduk kenek minne. Ayam ada evenah mang hadan kiwa, mana tamu ya evenah. Mana dengan ada dolar hadat dina makila kiwa, e hambunenah. Ehem prasnya tienne. Eka itu yang negatelu. Ya, ada yang samaria khadan ngekiba. Ya, arab cuttak me, bina ayatan eka wede keran ngekene. Kita mada thamya hadala dunne nih. Eka itu yang negatelu. Bina mona watne me. Hari. Mang yesatiye choti weda kiba. Kudalat ya. Kolakhelak bina mau kolayak eragen ya. Metening alawa gamu ikila mang kiba. Mang ini muka kiba de. Kiba nade danne. Kiba. Kiba sir. Kiba nih de. Ha. Ini mereka kalau kamu kira kira, muka dah apa tu? Mereka cuti kata pasuwi mak peladina daru ni, meten meme. Kata pasuwi mak peladina meten ekor kotor hati ane beri bela. Ini mana ini? Saya api kira di depan kiri kiri. Ah, anti hiti ni ada. Perad api kira sathi hunda beri dikak kerana. Hari. Enang kotor hati meme di rumah lewat kat daru ni? Oh sir. Ah, meme di kotor hati alawa ni kene alawa kat ini etik ini in mana? Dan cuti berdak kerana honda daru ekpa game, mungkin ada cute keti, na antima kotweing, dah passe, thawa podi dia kapre lian di itu bela tiya. Api ek lian nai me lian di. Hari, eh itu bela tiya na kotes samai, tuh pela sadim, mama hari ni ada. Hari ni ada. Hari sir. Hari, tuh pela hadan nai api lian di. Right,
mama apahu cutta putala da matak karotte hema daruwane api aachara pelapaliyaka kandayamak nivaradiwa hadana piyawara tiyenawa kiyak tiyenawada kiyanna balanna danna kene 6ak piyawara 6ak tiyenawa very good eke palaweni piyawara tamai oya monawa karanda kalin api hadala innona mona pelakda issara welama Pani pelak khadala inno na monawa karanda hari monawa karanda tani pelak khadala innata on edara tani pela hadana hadith mama kiwwane matakada tani pela hadana hadi kaata hari matakaida hari ena mang share karannam onna tani pela hadana hadith mama kiwwa kohomada tani pela hadanawa kiyanne a islam ekena platoon ekaka kee denek innawada kiyala Naik ya tekan. Jadi kenapa kita usaha adu kenapa dakwa hadir na pilih velat mainnya mihem hadir na. Ehem ini ada hadir ni? Oh sir. Nono mih hadir na katki usaha jadi kenapa kita adu kenapa ada? Itu orang main pelik ini dene kini apa? Visi hatara. Mari. Itu kau deh visi hatara yang dakunu pete kelawar eh mihne. Ya ada kini nama muka ada? Dakunu mulikaya. Mulika kiyanne istharana kena kiyana ken hari. Eya gena me patthara hadenawa. Ita passe mokada karanne tani pela hadaddin kandayame naayaka kenawa kandaya tani pela sadan kiyala kiyana. Kiyaddi me gollo mokada karanne? Use wedi kenaa ginan use adu kenaata nakan tani peliyak hadenawa. Urahisata gæwena widihata mokada karanne? Urahisata gæwena widihata mokada karanne? Mokada karanne? Hada gana tani pela. Ita passe kattiyata denawa vidhanayak. Mokadda dena vidhanaya? Onna deweni pavareedi. Khandaya siruwen sirin. Khandaya siruwen sirin. Onna siruwen sirin kiyaddi mokada wenne? Kattiyama siruwen siruwata enawa. Siruin hidup ada pasti tamai orang apa pun aja kita dengar mau orang vidanya, bukan dia ni, tunggini piala. Dakunin, ganin, kira kira nama, orang ni itu kita patangkan nama kanda ya, dakunin ganan kanan patangkan nama, dakun mulai kaya dah, ekka dek, tuh, ada, pa, ay, ada, nama, dah, ikutlah, huma, begin kia, kena visi hatra dina dakwa, ganan karan, orang hari. Enam tani pelah hadati orang noh edika kata agara. Pasti benar deh. Ilang itu hatara beni dia beredit muka deh ni. Depelah deka khadana wa. Ira pasti kena am kat kaya ni. Otte sangkia mata kat mewa okkamam part pensal genla liela kerala lassna deh dua. Cute ke lassna deh dua. Mana penna ne balan edika lassna deh mana cutta cutte. Untuk lamai bagi. Kebalan api balam cutta. Lassana ada berdek kerap, api ya sati. Inna balan. Oh, penuh mata. Ini cutta kini, mantap. Tikak meka. Right. Ganang ikat screen ni hekat. Minna cutta. Ati yang memang ikut para beli hekat. Right, balam. Oh, itu ni. Lassana ada berdek kerap lagi. No, samahara evan ni kang. Ihem, mesti ena bagi kelat mata penuh. Hundai bete. Oppa ke hundai. Mata penuh ni, oppa mu hundai. Right. Bani. Karena ada. Alu tengah awes sir. Putara nedda meet yut teke langa? Nae sir. Hari, maang group teke daanam daru ane. Hari. Haa sir. Maang apahu shaya karanam daru ane. Right, hari. Itta kota, onno oye deval tika api kara. Right. Hinaan, teng adatiyan wa itta ning eha tika kata karanam. Ada tahu inilah daruan yang alat tengah apa ya?
Sir, mehetta gorona ma. Oh, daruwene mehetta tika tika gorona ma. Api puluwan tarang wedi karagena yam. Right, ona man puthe share karasuwani. Right, hari. Dan enan api yamu aapu purudu tanata. Right. Ida passe ona api depela haduwa. Right. Hari. තියාවේ නැහැ. අපි රෙකෝඩින් එක බලමු නේද? ඒක තමයි මම චුට්ටක් ගිය සතිය ආපු නැති අයත් ඉන්න නිසා තමයි අපව මතක් කරන්නේ. රයිට්. ඊළඟට දෙපෙළ හැදුවා. දැන් තනිපෙළනේ හිටියේ. තනිපෙළ හිටපු එකේ අපි දෙපෙළ හදනවා. මෙන්න තනිපෙළ හිටපු එක. මේ තියෙන්නේ තනිපෙළ. මේ තියෙන්නේ තනිපෙළ හිටපු එක. ඊළඟට තනිපෙළෙන් අපි කියනවා ඔත්ති සංඛ්‍යා පියවරක් ඉදිරියටත්. මෙන්න මේ කට්ටියට අපි අංක දුන්නා. නේද? මෙයා එක කිව්වා මෙයා දෙක කිව්වා මෙයා තුන කිව්වා හතර කිව්වා පහ කිව්වා හය කිව්වා හත කිව්වා අට කිව්වා නවය කිව්වා දහය කිව්වා ඔහොම ඔහොම කියාගෙන කියාගෙන ගියා. ඒ අතරින් මේ 1 3 කියන කට්ටිය ඕත් එක කට්ටිය මේ 1 3 5 7 9 මෙතනින් 11 හිටියොත් ඔන්න ඕත්. ඒ කට්ටිය මොකද කරන්නේ පියවරක් ඉදිරියට එන්න කියලා විධානයක් දුන්නා. අපි කියන ඔත්තේ සංඛ්‍යා පියවරක් ඉදිරියටත් ඔත්තේ සංඛ්‍යා ඉරට්ට සංඛ්‍යා මේ ඉරට්ට සංඛ්‍යා පියවරක් පිටුපසටත් ඉදිරියට හා පසුපසට යා කියන එහෙනම් ඔත්තේ ඉස්සරහට එනවා ඉරට්ට පිටිපස්සට යනවා ඊට පස්සේ හැදෙනවා මොකක්ද මෙන්න හැදෙන එක මොකද්ද දරුවනේ හැදෙන්නේ දෙපළ සර් දෙපළ සර් පසුපෙළ වමටත් හා වමට හැරෙන් කියලා කිව්වා. එතකොට මොකද වෙන්න පටන් ගත්තේ? ඉස්සරහා පේළිය දකුණට හැරුණා. පස්සේ පේළිය කොහාටද හැරුණේ පුතේ? වමට හැරුණා. මේ තියෙන්නේ මේ හැරිච්ච පේළි දෙක. මේ තියෙන්නේ මේ බලන්න. මේ පෙරපෙළ. මේ තියෙන යාගේ දකුණු අත. මේ තියෙන යාගේ වම් මත. එහෙනම් ඔන්න එයා දකුණු අත පැත්තට හැරිලා. මේ ඉන්නේ කවුද දන්නවද එතකොට? මේ ඉන්නේ පිටිපස්සේ පේළියේ කට්ටිය. එයාගේ වම් මත මෙතන, එයාගේ දකුණු මත මෙතන. එයා හැරෙන්නේ වමට, ඉස්සරහා කෙනා හැරෙන්නේ දකුණට. එහෙනම් ওই ටික තමයි අපි කතා කරේ ගිය සතිය. එහෙනම් ඔන්න අද අපට කතා කරන්න ඉතිරි වෙන එක ඒ තමයි පුතේ තුන් පෙළ සැදීම සඳහා ගමනේ යන්නයි යන්නේ. මොකක් කරන්නද යන්නේ? තුන් පෙළ සදන්න ගමනේ යන්නයි යන්නේ. ට්‍රයි. හරි දැන් හොඳට බලා ගන්න හොඳට බලා ගන්න හොඳට බලා ගන්න හොඳට බලා ගන්න රයිට් එහෙනම් ඔන්න දැන් මෙතන ඉන්නේ පේලි කීයක්ද මේ ඉන්නේ කතරවලින් පෙන්නන්නේ පේලි කීයක්ද දෙකක් ඉන්නේ හරි ඒ අතරින් මම එක්කෙනෙක් පෙන්නනවා මෙහෙම මම එක්කෙනෙක්ගේ මෙන්න මෙහෙම ඇඳ ගන්නවා රයිට් ඒ ඇඳ ගන්න එක්කනාගේ නම දන්නවද මෙයා කවුද දකුණු මූලිකයා හරි දකුණු මූලිකයාට හෙලවෙන්න ඕනද නැද්ද හෙලෙන්න කිව්වද එපා කිව්වද නොසැලෙන්න සැලෙන්න හෙලවෙන්න නොසැලෙන්න දකුණු මූලික නොසැලෙන්න එයා හෙල්ලෙන්නේ නැහැ එයා මේ මෙන්න මෙයා තමයි දකුණු මූලික එයා එහෙම්මම බලාගෙන ඉන්නවා හොඳට බලා ගන්න කියන දේ අනේ මෙයා එහෙම්මම බලාගෙන ඉන්නවා ඊට පස්සේ දැන් එයාට පිටිපස්සෙන් ඉන්නව නේද මේ පේලිය ආපු දෙවණියා මේ බලන්නකො මෙන්න මෙයා ඉන්නව නේද මෙයා ඉන්නව නේද දෙවණියා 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 දැන් දකුණු මූලිකේ ඉන්නේ මෙන්න මේ හරිය එයා ඉස්සරහා බලාගෙන ඉන්නේ මෙහෙම එයා හැරෙන්නේ නැණි කොහාටවත් අපි කියනවා දකුණු මූලික නොසලෙන් කියලා එහෙනම් මෙයා 1 මෙයා 2 මෙයා 3 මෙයා 4 දැන් ඉන්න විදියට මෙයා 5 6 ඔන්න එක එකනාගේ පස්සේ ඉන්නවා ඔහොම ඉන්නවා කට්ටිය. බයි. ඔහොම ඉද්දි ගණේෂා අපි වැඩි කරගමු පුතේ. මදි නේද ටිකක්. අපි මේ පාර වැඩි කරගමු ආ. අවුලක් නැහැ ඉතින් හොඳයි B එකක් තියෙනවා. නේද? අපි A එකට යමු ආ. මේ පාර A එකක් ගමු. අයිලනින් එක එක තියලා A එකක්ම ගමු. හරි. හා. රයිට්. very good.
එහෙනම් මෙන්න දරුවනේ දකුණු මූලික ඉන්නවා. රයිට්. මේ ඉන්නේ දකුණු මූලික. දකුණු මූලික ඔහොම ඉද්දී දට අහගන්න දැන් නැත්තම් තේරෙන්නේ නැති වෙයි. දකුණු මූලික හෙලවෙන්නේ නැති වෙද්දී මේ දෙක කියන කෙනා. මේ බලන්න දෙක කියන කෙනා යනවා දකුණු මූලිකය දැන් අපේ පැත්ත බලාගෙන ඉන්නේ මේ පැත්ත හැබැයි මේ පැත්තෙ ඉන්නේ. මෙයා ගිහිල්ලා මේ ඔන්න මේ ඉන්නේ දෙවෙනි එක නා. එහෙනම් මෙයා ගිහිල්ලා මෙන්න මේ දකුණු මූලිකගේ පිටිපස්සෙන් හිට ගන්නවා. ආ ඔන්න මෙයා ගියා. දෙක ගිහිල්ලා මෙතනින් හිට ගත්තා. තුන ඉන්නව නේද? තුන්වෙනියා ගිහිල්ලා දෙවෙනියාට පිටිපස්සෙන් හිට ගන්නවා. දැන් මේ පෙළියේ කී දෙනෙක් හැදුනද? තුන් දෙනෙක් හැදුනා. තුන් දෙනෙක්. ආ ඊළඟට එන්න ඕනේ කවුද මට කියන්නේ? හතරවෙනියා එන්නේ වෙන කොහෙටවත් නෙමෙයි මෙන්න මේ දකුණු මූලික ගාවට මෙන්න හතරවෙනියා එනවා. තේරුණාද කියපු දෙ? හතරවෙනියා මෙතන. දැන් පස්වෙනියා කොහාට දෙන්නේ? මේ හතරවෙනියාගේ පිටිපස්සට. හතරවෙනියාට පිටිපස්සට යනවා. හයවෙනියා කොහාට දෙන්නේ? පස්වෙනියාගේ පිටිපස්සට යනවා. දැන් ඔය හය ඉවරයි. ඔන්න පෙළි දෙකක් ඇති. ඊළඟට එන්නේ කවුද? හත්වෙනියා. අටවෙනියා එනවා මෙතෙන්ට. නවවෙනියා එනවා මෙතෙන්ට. ඔන්න ඒ පේලි තුනක් ඉවරයි. දැන් තේරුණාද හැදෙන හැටි? හරි අපිට අපි තා ටිකක් වැඩි කරගමු. හොඳයි තා ටිකක් වැඩි කරගමු. දෙ ඒකක් ගමු. හරි ෂෙහාරද කවුද මේ මට? ෂෙහාන් නේද? ෂෙහානුත් ගමු. ආ ෂෙහානියක් වැඩි ගොඩ. හොඳයි. රයිට්. වෙරි ගුඩ්. රයිට්. ඕකේ. ආ රයිට්. එහෙනම් ඔය විදිහට තමයි හැදෙන්නේ. අපි ඒක මේ විදිහට කියමු. එතකොට මෙන්න හැදිච්ච පෙලක් ඉන්නේ මෙන්න මේ විදිහට. මේ බලන්න 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 මේ බලන්න 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 ඔය විදිහටයි තුන් පෙළ හැදෙන්නේ. දැන් මම යන්නේ ආපහු තුන් පෙළක් හදන හැටි අර අපේ කොළේ ඇඳ ගන්නයි යන්නේ. ඔන්න අහගන්න කතන්දරේ. මේක ලියන්න එපා මම ලියන එක. හොඳේ. ආ මේ බලන්න. මම මෙතන ලියනවා. මම පේලි දෙකක් හදනවා. මෙන්න මෙහෙම පේලි දෙකක් හදනවා. හොඳට බලා ගන්න මම හදන පේලි දෙක. මේක අඳින්න එපා. මේක අඳින්න එපා. මේක බලාගෙන ඉදිරි වැඩේ කරමු අපි. Right. 1 2 3 4 5 6 7 8 9 10 11 12. ආ 13ක් ඇඳලාම. 3 6 9. දැන් ඔන්න මම ඒකට නම් කරගන්නවා මේ 1 2 3 4 මේක ඇඳ ගන්න එපා බලා ගන්න. 5 6 7 8 9 10 11 12. හරි. ඔන්න 12 දෙනයි. රයිට් ඊළඟට මම ගන්නවා අනිත් කට්ටියවත් ගන්නවා. මෙතනින් ඇඳ ගන්නවා මේ. තව 12ක් එපැයි. ඒ පසු පෙළේ ඉන්න 12. මේ ඉන්නේ පෙර පෙළේ ඉන්න 12 නේ. ඒ කියන්නේ ඉස්සරහින්ම ඉන්න 12 තමයි මේ ඉන්නේ. ඉදිරි පෙළේ 12. ඊළඟට මම ඇඳ ගන්නෙ දරුවනේ පසු පෙළේ ඉන්න 12. පිටිපස්සේ පෙළේ. එතන 12ක් ඉන්නවා. එතකොට නායකයා කොහෙද ඉන්නේ? යන්න බලන්න. නායකයා කොහෙද ඉන්නේ එතකොට? ඔන්න දාගත්තා.
දැන් මට කියන්න මෙයා හෙල්ලෙනවද කියලා දකුණු මූලික හෙල්ලෙනවද නැහැ එහෙනම් ඔන්න මම දකුණු මූලිකව ගන්නවා මෙතෙන්ට නැහැ ඔන්න දකුණු මූලික ගත්තා දැන් මේ දෙක කියන කෙනා යනවා කාගේ පිටිපස්සෙ දකුණු මූලික එහෙනම් මෙන්න එක උතර බලා ගන්න මෙන්න දෙක කියන කෙනා ගියා දකුණු මූලිකට පිටිපස්සට දැන් ඊළඟට තුන කියන එකනා යනවා කොහාටද දෙවෙනියගේ පිටිපස්සට ඕන් දෙවෙනියාගේ පිටිපස්සට ගියා ඉන්න පුට්ට මං ගන්න නියමිත පාඩම ගන්න නැත්නම් ඔයාලා වරද්ද ගන්නවා යාව හරි යා ඉදිරි පෙළේ පාඩම ගමු අපි ඈ මේ බලන්න හා එහෙනම් මෙයා කවුද එක මෙයා යනවා මෙන්න දෙවෙනියා යනවා මෙයාගේ පිටිපස්සට එහෙනම් ඕන් දෙක හොඳට බලා ගන්න ඊළඟට කවුද යන්නේ පුතේ තුන්වෙනියා දෙවෙනියාගේ පිටිපස්සට එතකොට ඕන් තුන්වෙනියා 1 2 3ම හරි දැන් හතරවෙනියා කොහාටද යන්නේ මෙන්න හතර එක්කෙනා විදියට යන්නේ මෙතෙන්ට පුතේ මේ මේන් හතර පළවෙනියාගේ ආත දැන් කවුද මෙතෙන්ට එන්නේ මෙන්න මේ තුන් දෙනා ගාවට යන්නේ නා මෙන්න මෙතන 7 එනවා මෙතෙන්ට 8 එනවා මෙතෙන්ට කීයද එන්නේ 9 9 9 දැන් මෙතෙන්ට එන එක නා මට කියන්න 10 10 එනවා හා හා 10 11 11 11 ඊළඟට 11 11 හා තේරුණාද වැඩේ ඔව් මට කියන්න ඔන්න පෙර පෙර ඉවරයි දැන් ඊළඟට මොකද වෙන්නේ පසුපෙලේ කට්ටිය එනවා පසුපෙලේ මේ 13 එන්නේ කොහෙද ඔතෙන්ට 13 එනවා 13 14 එන්නේ කොහෙද 14 මෙන්න මෙතෙන්ට 15 එනවා 15 මෙන්න 15 දැන් මෙතෙන්ට එන්නේ කවුද ඔන්න ඒ තුන් දෙනාත් ඉවරයි ඊළඟට 16 16 16 මේ තුන් දෙනා ඉවරයි. ආ දැන් එනවා 22. කොතනද 22. 22 එන්නේ 19. 22
මෙතනින් ඕන නම් නායකයවත් දාමු අපි. එන්න මෙතනින් දාමු නායකයා. හරි. තාවක් හිටපු නැති කට්ටිය ඉන්නවා නම් මෙන්න මේ වට කියලා කියනවා. ලෝක හත් වෙනි පිටුවේ නේද ලියන්නේ? ඔව් පුතේ අර අපි දැන් මේ මම පෙන්වන්නම් ටියුට් එක මට විනාඩියක් දෙන්න. කැලුවක් තියෙනවා නම් මේ බලන්න පුතාලා. හරි. මේ බලන්නක දරුවනේ මෙන්න මෙතන කියන්නේ අපේ ටියුට් එකේ අපි මෙතනින් ඉවරුණානේ ටියුට් එක මතකයි නේද ටියුට් එක ඉවරුණාට පස්සේ මං කිව්වා මෙතෙන්ද කොලයක් මුකක් කරගන්නද කිව්වේ අලව ගන්න කිව්වා ටක් කොලයක් අලව ගන්න කිව්වා තා පියවරක් කියනවා කිව්වා ඒවි කොලේට අදාළ ටිකක් තමයි මම මේ කියන්නේ හරි නාපෝ ෂෙයා කරන්නම් හරි සර් අඳගත්තා. හයි. නෑ සර් තුට්ටක් ඉන්නේ. සර් නායකයා ලකුණු කරගත්තට කොහොමද නේද නායකයා? මක් නෑ කමක් නෑ. නායකයා මම දැන් ඒකයි මේ ලකුණු කරේ මෙතන නායකයා. දැන් අද අලුතෙන් හිටපු ඉන්න යාළු මේ දුවල පුතාලා ඉන්න නම් ඔන්න නායකයා මේවා කිපෙල මේ පැත්තට තියෙන peeli වලට තමයි අපි කියන්නේ මොනවා කියලාද? Dig peeli කියලා. ආ dig peeli. ඉතින් මගේ විභාය ලකුණු 78යි. ගුඩ් ඩයි ඒකක් තියෙනවා නේද? සර් මගේ ලකුණු 82යි. වෙරි ගුඩ් ඩයිත්තේ සර් මට 85යි. වෙරි ගුඩ් ඩයි කට්ටියම මේ පාර අපි මහන්සි වෙන්නේ කීයක් ගන්නද දන්නවද? මේ පාර 95න් එහා ගන්න තමයි අපි try එකක් දෙන්න ඕනේ හොඳේ? CN 100 ගත්තත් හොඳයි. CN 100 ගත්තත් මම දෙනවා ටැග් එක. හරිද වැඩේ මම චුට්ටක් බලන්න. අපිට මම ඇඳ චුට්ටක් බලන්න. ආ ඉන්න කවුද මට කතා කරන්නේ? මහන්නේ. දැන් මගේ තාරින්ද බලන්නකෝ. කො බලන්න මට පේන්නේ නැහැ. ආ හරි වෙරි ගුඩ්. හරි පුතේ. දැන් අද අලුතෙන් ආපු කට්ටිය චුට්ටක්ම ඔක මාක් කරගමු හොඳේ. දැන් මගේත් බලන්නකෝ හරිද කියලා. ඒ වෙරි ගුඩ්. ආ හරි. තව කවුද මට බලන්න පෙන්වුවේ? හරි. ලෙක්සිකා. තව ලියනවා. ලෙක්සිකා. ඉන්න බලන්න. ලෙක්සිකා හොයාගන්නකම් හරි පුතේ. රයිට් ඔකේ.
අපිට චුට්ටක් පැහැදිලි. ආ පහලින් ඇන්ද නේද? හරි පුතේ හරි හරි. ඔකේ. අපි ඉවර කරමු ඉක්මන් කරමු. සේ මේකත් හරිද? බලන්න කවුද? මේත. මනුලිද? ඔව් සර්. ඒ හරි. රයිට් ඔකේ. හරි සර්. රයිට්. හරි. රයිට්. මේ විදිහට ඇඳගත්ත නම් හරි. ආ හරි පුතේ. ශ්වේත නේද? හරි. ඔකේ. රයිට්. හරි එහෙනම් වැඩි. දැන් ඉන්නවා. සර් තවම දිනවනේ. ඉන්න බලන්න මත් දඩුවෝ. මයුමි නම් පේනවා මට. හරි. කතාන්නේ නැහැ නේ. මයිමි හරි මන් දැක්කා. අය කවුද? සෙනුරි. සෙනු? සෙනුරි. ඉන්න දඩුවෝ. අපහු මට නම් කියන්න. එතකොට උඩට එයිවා. ආ සෙනුරි. ඔකේ ඔකේ ඔකේ. හරි. අර සහන්‍ය. අපහු කියන්න. ආ හරි. සහන්‍ය. හරි. ඔකේ. ආ. රයිට්. එහෙනම් හරි නේද? හැමෝම ඉවරද දැන් ඇඳගෙන? අපි යමු ඊළඟ. ඉවරයි සර්. හරි. යන් ඊළඟ වැඩේට. ඉක්මන් කරමු. අද අපිට වොලිබෝල් පටන් ගන්නත් ඕනේ. දැන් මගේ එකත් හරිද බලන්නකෝ. ඉන්න බලන්න. කො බලන්න. රයිට් හරි. අර පුතා දික්පේලි කෙටිපේලි නේද ලකුණු ටික තියෙන්නේ? ඔව් සර්. රයිට් ඔකේ වෙරි ගුඩ්. ඔකේ හරි එහෙනම්. හරි. ෆ්‍රයි. හරි. එහෙනම් අපි යමු ඊළඟ වැඩේට. ආ නේද? එකඟද කට්ටියම? යන්න පුළුවන් නේද? රයිට්. එකඟයි සර්. රයිට්. එකම ඉන්න බලන්න අපිට ඉන්න බලන්න අපිට චෝටි වැදගත් වැඩක් කියන්න තියෙනවා. ඉන්න බලන්න විනාඩියක් දෙන්න හෙට. ආ හරි. පුතේ අපිට ක්ලාස් එකක්වත් මගේ අරුණාද? මේ මගේ සර් මගේත් හරිද බලන්න. පෙන්නන්න පුතේ මට පේන්නේ නැහැ දරුවෝ. කො බලන්න. ගණේෂ. ගණේෂ පෙන්නන්න. ඉන්න බලන්න කො ගණේෂකෝ මට පේන්නේ නැහැ පුතේ. මේ විදිහට. පේන්නේ නැහැ. සකලට සබ්ටිම්වා. සබ්. ගණේෂ නෑ දරුවෝ පේන්නේ නැහැ. රයිට් හරි දැන් අහගන්න. අපිට මේ සතිය එක මේ මාසෙට එක ක්ලාස් මේ ඇත්තම පාපන්දු වීඩියෝද මම කරේ නේ මෙතන කොරන්න හරි අතන කොරන්න මේ අපිට තියෙන ෆෝන් එක හරි අපිට එක දවසක්වත් මගේ හැරුණේ නැහැ නේද පුතේ ක්ලාස් එක අපේ ක්ලාස් එක නෑ සර් හරි නෑ සර් හරි නැත්තම් මම හෙට අමතර පන්තියක් දාන්න හැදුවේ අවුරුද්ද කලින් රයිට් ඕකේ එහෙනම් අපි යමු ඊළඟ චුට් එකේ ඊළඟ කොටසට බලමු. රයිට්. හරි. මෙන්න ඉන්නවා ඊළඟ වැඩේ අපිට ටියුට් එකේ තියෙනවා පෙළපාලි කණ්ඩායමක දිසා. හා. මොකද තියෙන්නේ ඊළඟට? පෙළපාලි කණ්ඩායමක දිසා. අපි දන්නවා දිශා හතරක් තියෙනවා. කොහෙද තියෙන දිශා හතර මොනවද තියෙන දිශා හතර? ප්‍රධාන දිශා කීයක් තියෙනවද මං ඒ දිශා ගැන හතර මොනවද ප්‍රධාන දිශා හතර උතුර ඒ අර කියන්නේ උපාලි ඊළඟ නැමේ ගිහින් ධම්මිනිද බලාවරි නා ඒ දිසයි මේ දිසයි අතර සම්බන්ධයක් නම් නැහැ හැබැයි මෙතන තියෙන දිශා වලින් එක දිශාවක් ඒ ප්‍රධාන දිශායක යන දිශාවකුත් තියෙනවා. මෙන්න බලා ගන්න ඒ දිශාව. ඒ ඇරෙන්න අනිත් දිශා පුතේ අපි හඳුන්වන්නේ පෙළපාලි කණ්ඩායමක තියෙන දිශා විදිහට. එහෙනම් මෙන්න අපි යනවා ওই දිශා ටික හඳුන්වන්න. එහෙනම් මං ගන්නවා මෙතනින් චූටි දෙයක් ගන්න. ඒ තමයි ඉරේසර් එක ඇරෙයි. මං චූටි වැඩක් කරන්නයි යන්නේ දැන්. Right.
බලන්න. හා. ඔන්න අපි පේලි පේලි හදන්නයි යන්නේ. රයිට්. මම නායකයවත් මකලා දාලා නේද? ඔව් සර්. හා. හරි. නායකයා ලීඩර්. රයිට්. මෙන්න පුතේ දිශා ටික. කණ්ඩායමක් විදිහට අපි තනි පෙළක් හැදුවා නේද ඉස්සර වෙලාවම මතකද තනි පෙළ හදපු විදිහ ඔව් සර් ඔව් සර් කණ්ඩායමක් විදිහට තනි පෙළක් හැදුවා නේ මේ තියෙන්නේ කණ්ඩායමක් විදිහට හදපු තනි පෙළ ඔය තනි පෙළ හදද්දි කණ්ඩායමේ ඉන්න අය ඉස්සර වෙලාවම දැන් අපේ පැත්තට නේද මේගොල්ලෝ මූණ දාගෙන ඉන්නේ ඔව් සර් මේ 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 කොහොම නායකයාගේ මූණ දිහා බලාගෙන ඉන්නවා දැන් අපටත් පේන්නේ ඒගොල්ලෝ අපි දිහා බලාගෙන ඉන්නවා වගේ මං කියන එක ඇත්තද බොරුද ඇත්ත ඇත්ත එහෙනම් මෙන්න මේ තනි පෙළ ඉන්නව නේද පුතේ තනි පෙළ දැන් ඉස්සරහා බලාගෙන ඉන්නේ එහෙනම් ඒගොල්ලෝ මේ මේ පැත්ත බලාගෙනයි ඉන්නේ අන්න ඒ පැත්තට අපි කියනවා මොකද්ද කියන්නේ ඉරිපස ඉරිපස කියන්නේ නැහැ අපි කියනවා පෙරමුණ කියලා කියනවා මොකද්ද කියන්නේ පෙරමුණ පෙරමුණ කියන්නේ ඒගොල්ලෝ තනි පෙළ හදාගෙන ඉති ඒගොල්ලෝ තනි පෙළ හදාගෙන ඉති ඉස්සර වෙලාම බලාගෙන ඉන්න පැත්ත තියෙන්නේ දැන් අපි පැත්ත බලාගෙන ඉන්න මේ ඔක්කොම අන්නේ පැත්තට කියනවා පෙරමුණ කියලා මේගොල්ලෝ පිටිපස්ස පැත්ත තියෙනවා නේද ඔවනේ ඔව් සර් පැත්ත මේගොල්ලන්ගේ කියන්නේ පෙරමුණෙන් අනිත් පැත්ත පසුපස මේ පැත්තට අපි නම මේක කියන්නේ පසුපස කියලා කියන්නේ එහෙනම් ඔන්න පසුපස පසුපස කියන්නේ පෙරමුණෙන් විරුද්ධ පැත්ත පෙරමුණෙන් අංශක 180ක් අනිත් පැත්ත ඒ කියන්නේ මෙහෙම අපි දිහා බලාගෙන ඉන්න කට්ටියගෙන් අනිත් පැත්ත ඒ තමයි පසුපස රයිට් ඒ වගේම දැන් මේ පෙරමුණේ ඉන්න කට්ටිය පෙරමුණට හැරිලා ඉන්නවා තනි පෙළ හැදිලා ඉන්නවා මෙයාගේ මෙන්න මේ අත මොකද්ද දකුණ දකුණු අත එහෙනම් මේ පෙරමුණ දිහා බලාගෙන ඉන්න කට්ටියගේ දකුණු අත තියෙන පැත්තට අපි කියනවා මොන පැත්ත කියලාද දකුණු පැත්ත කියලා කියනවා මොන දකුණු පැත්ත මේ කට්ටියගේ මේ කට්ටියගේ මේ මේ අත මොනවාදද දරුවනේ ආචාර පෙළ පාලියක කණ්ඩායමක දකින්න තියෙන දිසා ටික පෙරමුණ පසුපස වම දකුණ එහෙනම් අපි මෙහෙම ටිකක් ලියනවා ඉස්සරහින් චූටි චූටි දේවල් ගැන පොඩිම කරුණු ටිකක් ලියන්නයි යන්නේ කෙටි කරලා චූටි කරුණු ටිකක් ලියනවා ඉස්සරහින් ඒ තමයි පෙරමුණ මෙතන ලියනවා තනි පෙළ තනි පෙළ සර් ඉදිරියේ බලා සිටින දිසාව ඔච්චරයි ලියන්නේ ඔබ පුතේ කියන්නේ පොඩිවට ලියාගමු සර් මන් දෙයක් අහන්නද සර් ඔව් කියන්න ඔබ පුතේ
සර් දැන් විභාගෙද සර් අපි මේ අත්බොත බලන්න නැතුව සර් දැන් සර් දෙනටි පාඩම් කරපුවාම ඇති නේද සර් අනිවාර්යයෙන්ම ඇති ටියුට් එක ඇති අය වුණාට පොත බලාගත්තට කමක් නෑ දරුවෝ රයිට් ආ මම් පුතේ මේ මේ අනිවාර්යයෙන්ම ටියුට් ටිකෙන් එහා එන්න විදිහක් නෑ කොහොමටත් ඒ වුණාට ඉතින් පුතා ඉතින් පොතත් ඕන නම් බලා ගන්න කමක් නැහැ ඉතින් පොත බලා ගන්න තරම මටත් කමක් නැහැ නමුත් ගැටලුවක් වෙන්නෙම නැහැ අපි තා පුතේ පේපර් දෙකක් විතර සාකච්ඡා කරමු අපි කලින් ඉවර වෙනවනේ උතර පේපර්ස් දෙකක් විතර සාකච්ඡා කරමු කරලා ලකුණු 100ක් ගන්නම try කරමු මේ පාර හරි කොහමද 100 ඒව එහෙම ඔක්කොම ගත්තොත් එහෙම ඔක්කොම ලකුණු 8 වසරෙදිද මේ පාර කිව්ව 8 වසර විභාගෙනි වාර විභාගෙද ඔව් ඔව් 8 පළවෙනි වාර විභාගෙ 100 ව ගහගෙන යන්න තියෙන කෙලින්ම මැච් එක පටන් ගත්තා ඔන්න නේද 18 පටන් ගන්නවා මැච් එක ආ මැච් එක පටන් ගන්නෙ මොකද්ද ආ ඔන්න ඉස්කෝලේ පටන් ගන්නවා ඉස්කෝලේ පටන් ගන්නවා ආ එතකොට ඉතින් ලකුණු 100ක් ගහ ගන්න ඕනේ නොට් අවුට් ලකුණු 100ක් ගහ ගන්න ඕනේ හා රයිට් එහෙනම් පසුපස පසුපස කියන අපතේ පෙරමුණෙන් අංශක 180ක් ප්‍රතිවිරුද්ධ දිශාව පසුපසට ලියමු පෙරමුණෙන් පෙරමුණෙන් අංශක 180ක් ප්‍රතිවිරුද්ධ දිශාව ඔය පසුපසට මම කියන්නේ ප්‍රතිවිරුද්ධ දිශාව පෙරමුණෙන් අංශක 180ක් ප්‍රතිවිරුද්ධ දිශාව right ඊළඟට වම මොකද්ද වම කියන්නේ ඉදිරිය හැවත් පෙරමුණ වම කියන්නේ මෙන්න මේ වම ගාවින් ලියන්නේ දැන් ඈ පෙරමුණ බලා සිටියේදී තමාගේ වම් මත ඇති දිසාව පෙරමුණ බලා සිටියේදී පෙරමුණ බලා සිටියේදී එතකොට ඔය රතු පාටින් ගිය කෙනෙක් කොතනින්ද ලියන්නේ ඒක පුතේ පසුපසට right ආ දැන් අහගන්න කො මෙහෙම ඉඩ මදි නම් මෙන්න මේ වගේ ලියන්න ඔය ටික මෙතන ලියන්න පෙරමුණ කියලා ඉඩ මදි නම් ලියා ගන්න මෙතන මට තේරුනේ නැහැ දරුවෝ අපහු කියන්න පුතා හරි මෙහෙම ලියමු පෙරමුණ ඔන්න මොන බලා සිටියේදී අපි හතන ලියාගෙන යනවන්නේ මොකද දරුවෝ අර දැන් අපි ලිව්වේ පෙරමුණ පසුපස වම් දකුණ එන්නත ලියාගෙන යනවා හරි කමන්නේ මෙතනින් ලියන්න මෙතනින් නවත්වන්න ආ මෙතන ඉඳන් ලියා ගන්න මෙතන ඉඳන් නැත්තම් ඉඩම අදි වෙයි පෙරමුණ බලා සිටියේදී පෙරමුණ බලා සිටියේදී වම් අත පිහිටන දිසාව වම් අත පිහිටන දිසාව වම් අත පිහිටන දිසාව සර් ඔතන ඉඩ ඇති හරි ඔව් ඇති එතන ඇද්ද කමක් නැහැ මෙතන ලියාගෙන යමු මෙතනත් ඕකටම තමයි මම කියලා තියෙන්නේ රයිට් එහෙනම් දකුණ පෙරමුණ බලා සිටියේදී දකුණු අත පිහිටන දිසාව පෙරමුණ බලා සිටියේදී
දකුණු අත පිහිටන දිසාව. Right. තෙරමුණ බලා සිටියේදී දකුණු අත පිහිටන දිසාව. එතත් කමක් නැහැ. ඔය කොටුව දාලා තියෙන්නේ ඔය ටිකට තමයි. ඒක ගැටලුවක් නැහැ. ඔය කොටුව හතරේම ලියන්න. හරි. කොටුව හතර ලියාගත්තත් කමක් නැහැ. හා. හරි. Right. Okay. ගන්නකෝ. හා හරි. ලියාගන්න එහෙනම්. හරි සර්. නේද? ඉවරයි සර්. ඒක සර්. කොටුව ලියනවා. හරි සර් ලියලා ඉවරයි. හරි. Right. එහෙනම් අපි යමු ඊළඟ කාරණයට. හරි. Right. එහෙනම් අපි යමු ඉදිරි කොටසට. හරි. දැන් අපිට තියෙනවා ඊළඟට දරුවනේ වමට වක් වී යාම. ඔන්න ඊළඟට වමට වක් වී යාම. වමට කියන්නේ මොකද්ද? වම කියන්නේ මොකද්ද? වම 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 වම. වම කියන්නේ මොන අත පැත්තද තමයි කියන්නේ? වම්මත පැත්ත. වම්මත පැත්ත. ग्राउंड बला නැත්තම් ධාවන පතයක් දැකලා තියෙනවද? ඔව් සර්. ඔව් සර්. අපි මලේ ධාවනදී දුවන ධාවන පතේ දැකලා තියෙනවද මේ වගේ? ඔව් සර්. තියෙනවා. ආ දුවන්නේ තමන්ගේ වම් මත ග්‍රවුන්ඩ් එක ඇතුළට හිටින්නද එළියෙන් ගින්නද අපි බලන්නේ. හිතන්න මෙතන තියනවා කියලා ඛණ්ඩයක් මෙතන ඛණ්ඩායමක් තියෙනවා නැත්නම් ඝනයක් නැත්නම් ඛණ්ඩයක් ඔන්න ඔතන තියෙනවා ඔන්න කෙටි පේලි තුන තුන ගානේ කෙටිපේලි පේලියකට තුන ගානේ කෙටිපේලි අටක් තියෙනවා ඔන්න ඔය විදිහට ඉන්නවා අපි හිතමු ආචාර්ය පෙළපාලි ඔය වගේ පෙළක් හැදලා ඉන්නවා තාම මෙහාට මෙහාටත් ඉන්නවා හරි දැන් මේගොල්ලෝ ආචාර්ය දක්වමින් යද්දී මේගොල්ලෝ යන්නේ පුතේ තමන්ගේ වම් මත මෙන්න මේ ග්‍රවුන්ඩ් එක පැත්තට තියෙන විදිහට මෙහෙම තමයි අපි යන්නේ ග්‍රවුන්ඩ් එකක් දිගේ ඒ කියන්නේ තමන්ගේ අත මොන පැත්තට තියෙන විදිහටද යන්නේ වම් අත මොන පැත්තට තමන්ගේ වම් අත ග්‍රවුන්ඩ් එකේ ඇතුල් පැත්තට තියෙන විදිහට තමයි යන්නේ තේරුණාද සිද්ධිය සිදුවීම තේරුණාද සර් හරි
එහෙම යද්දී රයි මෙන්න දැන් අපි එහෙම යන අවස්ථාව බලන්නයි යන්නේ. ඔන්න ඔහොම යද්දී චූටි දෙයක් වෙනවා. ඒ තමයි අපි මෙහෙම යද්දී මෙතනින් මෙන්න මේ රේඛාවට නැත්තම් දාවනපත්තේට ආසන්න කට්ටිය ඉන්නව නේද? එයාලා මේ වංගුවේ යද්දි නැත්තම් මෙන්න මේ අපි කියන පොඩි කර්ව් එකක් නැත්තම් වක්‍රී යද්දි මේ වක්‍ර වෙලා යද්දි එයාලා යන්නේ ළඟින් අඩිටියේ තිය යන්නේ මෙන්න මෙහෙම ළඟින් අඩිටියේ තිය යන්නේ මෙයාලා. හැබැයි මේ දෙවෙනි පේලියා ඉන්නව නේද? එයාලා මොකද කරන්නේ? එයාලා චුට්ටු චුට්ට ඈතින් අඩි තියනවා. මෙයාලගේ ගානට එන්න එපැයි. එයාලා ඈතින් තියනවා. කවුද විසිල් කරන්නේ? මේ මෙයාලා ඈතින් තියනවා. පෙළ තියනවා. මේ මෙයාලා ඈතින් තියනවා. මෙහෙම. තුන්වෙනි පේලි ඉන්නව නේද? එයාලා ඊටත් වැඩි ඈතින් තියනවා. මෙයාලා ඊටත් වැඩි ඈතින් තියනවා. තේරුණාද කරපු වැඩේ මම? තේරුණා සර්. පළවෙනි කට්ටියට ළඟින් ළඟින් පියවර තියන්නේ. හැබැයි දෙවෙනි පේලි කට්ටියත් ළඟින් ළඟින් තිබ්බොත් එහෙම මේ වාගේ එක ගානට එයිද ඒ කට්ටිය පහු වෙයිද? පහු වෙනවා. ඒගොල්ලෝ පහු වෙනවා. මේ කට්ටියත් ළඟින් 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 තියලා આવොත් එහෙම ඒගොල්ලොත් පහු වෙනවා. ඒ නිසා දෙවණියට එන කට්ටිය චුට්ටක් ඈතින් ඈත තියෙනවා පියවර. මෙයාලා මේ ළඟින් ළඟනේ තිබ්බේ. මෙයාලා ඈතින් ඈත තියෙනවා. තුන්වෙනි කට්ටියට තියන්න වෙනවා එහෙනම් ඒ කට්ටියව අල්ලන්න ඊටත් වඩා වැඩි ඈතකින් පාද තියන්නට වෙනවා. ඔන්න ඔහොම යන එකට අපි කියනවා වමට වක් වී යාම කියලා කියනවා. කොහොම වක් වී යාමද කියන්න පුතේ අපි? වමට වක් වී යාම. වමට වක්වි යාම නැත්තම් වමට වක්වි ගමනේ යාම කියලා කියනවා. වක්වි ගමනේ යාම. නම් වමට වක්වි ගමනේ යාමක් තමයි ඔය දකින්න පුළුවන් වෙන්නේ. රයිට්. එහෙනම් අපි යමු ඊළඟට ටියුට් එකට. අපෙන් අහනවා ටියුට් එකේ වමට වක්වි ගමනේ යාම යනු කියලා අහනවා. එහෙනම් මොකද්ද වමට වක්වි ගමනේ යාම යනු? රයිට් එහෙනම් මෙතන ලියාගමු. කණ්ඩායමක් කො මෙන්න මේ ටිකයි මෙතෙන්ට එන්න ඕනි. මං highlight කරන්න. මේ බලන්න. රයිට්. කණ්ඩායමක් කො කෙටි පේලි කිහිපයක් ඒකාකාරීව ගමන් කරන විට විජු හැරීමක් කියන්නේ කෙලින් හැරීමක් සිදු නොකර තමාගේ වම් මත පැත්තට වක්විමින් ගමන ඉදිරියට කරගෙන යාමයි. හරි. ඔන්න ඔය ටික තමයි අපි ඔතෙන්ට එන්නේ. එහෙනම් ඔය ටික ලියාගමු හොඳ දරුවෝ වගේ අපි ඔතෙනි. ඔන්න වමට වක්වි ගමනේ යාම කියන තැනට එන්නට ඕනි දේ. මෙන්න මෙතෙන්ට එන්න ඕනි දේ තමයි මම ඔය highlight කරේ. රයිට්. ලියමු එහෙනම් බලන්න. හරිද? හරි සර්. නෑ සර්. නෑ සර්. හරි සර්. හරි සර්.
Right. You are there? Oh, sir. No, sir. ඉවරද දරුවනේ? නෑ සර් අන්තිම පේලිය යන චුට්ටක් ඉන්නකෝ. හරි සර් ඉවරයි නේද? ඔව් සර් දීලා ඉවරයි. හරි සර්. ඉතින් ඉවරයි සර්. Right, okay. හරි. එහෙනම් අපි යමු ඊළඟ කොටසට. අපෙන් අහනවා සම් දක්වමින් ගමනේ යාම. හරි. පුතේ මේ බලන්න ඔයාලට පේනවද? මං ඊතල ටිකක් ගහලා තියෙනවා. සුදු පාටට ඊතල ටිකක් ගහලා තියෙනවා. පහල. හරි. ඒකෙදි මේ සර් අගෙන එක්කෙනෙක් යනවා නේද ඉස්සරහින් මේ බලන්න. හොඳට බැලුවොත් පේනවා මෙයා ගාව කඩුවක් තියෙනවා. පේනවද බලන්න? පේනවා සර්. ඔව් සර් පේනවා. පේන්නේ නැතුව ඇති මෙතන තියෙනවා පුතේ කඩුවක්. එයා පේනවා සර්. එයා තමයි මේ කණ්ඩායමට කවුද මොනවා කරන්න එක්කනාද එයා? එතකොට ඔයාලට පේනව ඇති මෙන්න මේ පේලියේ ඉන්න අය දිහා හොඳට බැලුවොත් එහෙම මෙයාලගේ ඔළු තියෙන්නේ එයාලගේ දකුණු අත පැත්තේ මෙහෙම චුට්ටක් හරවලාද නැත්නම් එයාලා කෙලින් බලාගෙනද යන්නේ හරවලා හරවලා ගහපු කට්ටිය එහෙම හැබැයි මේ මෙයාගේ ඔළුව බලන්න තියෙන්නේ හරව ඉස්සරහා බලාගෙන ඉස්සරහා බලාගෙන ඉස්සරහා බලාගෙන කොහෙ බලාගෙනද ඉස්සරහා බලාගෙන එහෙනම් දැන් ඔයාලා දන්නවා එයාට කියන නම. දකුණු මූලික. දකුණු මූලික කියලා කියනවා එයාට. දකුණු මූලික. හරි. දැන් ඔය ඉස්සරහම් පේලියේ මේ පැත්තම ඉන්න කෙනානේ දකුණු මූලික. දැන් මෙයා බලන්න මේ දෙවෙනි පේලිය බලන්න මම එයාලටත් මේ දාලා තියෙනවා මේ චූට් ඊතල දෙකක් දාලා තියෙනවා. ඒ දෙන්න ගැන මොකද කියන්න තියෙන්නේ ඔයාලට? අනිත් බලන්න මෙහෙ බලාගෙන. පැත්තම බලාගෙන ඉන්නෙත් පැත් ඒ කියන්නේ මූලික හැරෙන්න නායකයා වෙන්න පුළුවන් එහෙම නැත්නම් අන දෙන්නයි ඉන්න සියලුම කට්ටියයි මොකක්ද කරන්නේ තමන්ගේ දකුණු පැත්ත බලන්න දකුණු බලාගෙන ඔන්න ඕකට අපි කියනවා අපි සම්මාන දක්වමින් යනවායි කියලා මොකක්ද කියන්න අපි ඒකට සම්මාන දක්වමින් ගමනේ යනවා ආපු ප්‍රධාන ඒ කියන්නේ අපිට අපේ උත්සවයට ආපු ප්‍රධාන අමුත්තා ඉන්නවනේ ඒ අමුත්තට සම්මානාචාර දක්වන්න තමයි අපි මෙහෙම එයාගේ දිහා තමයි මේ බලාගෙන යන්නේ එතකොට මෙහෙම කට්ටිය යද්දී නායකයා දෙනවා විධානයක් ඒ විධානය තමයි නායකයා කියනවා ඛණ්ඩය ගමනේදී සම්මාන දකුණ බලන් කියලා කියනවා ගමනේදී සම්මාන දකුණ බලන් කියලා කියනවා ඛණ්ඩය ගමනේදී සම්මාන දකුණ බලන් කියලා කියනවා
අන්න දකුණ බලන් කියද්දි දකුණ මූලිකය ඇරෙන්න අනිත් සියල්ලම ඒ ඇවිල්ලා ඉන්න ආරාධිතයාගේ පැත්තෙම එකපාරම දකුණ බලන් කියද්දි එකපාරම ඔළුව අරවලා බලනයි දකුණ බලන් එකපාරම අපි ඒ ප්‍රධාන පීඨිකාවේ ඇවිල්ලා ඉන්න අමුත්තා ඉන්න පැත්ත අපි අමුත්තා ඉන්න පැත්ත දිහා බලනවා ඒ බලද්දි බිම බලන්නේ නැහැ අපි බලද්දි පුතේ අපි වම් පැත්තට ඒ කියන්නේ ගොඩක් වෙලාවට අපේ එතකොට දකුණේ තමයි ඉන්නේ යාලා. ඒතර අපි දකුණ පැත්ත බලන්නේ. දකුණ බල දකුණින් බලන්නේ අපි. ගමනේදී සම්මාන දකුණ බලන් කියද්දි දකුණ පැත්තට චුට්ටක් අපි මොකද කරන්නේ? බෙල්ල පාත් කරන්නේ බෙල්ල උස්සලා බලන්නේ චුට්ටක් අපි උස්සලා බලන්නේ. මෙන්න මේ විදියට. Taman වම් පැත්තද බලන්නේ? නෑ පුතේ දකුණු පැත්තේ තමයි ගොඩක් වෙලාවට ඉන්නේ. අමුත්තා ඉන්නේ දකුණු පැත්තේ. අපි වමට වක් වෙලා හැම නැන්නේ අපි වම් පැත්තේ ඉන්නේ. ඒක අමුත්තා ඉන්නේ දකුණු පැත්තේ. ඒක නිසා අපි කියන්නේ සම්මාන දකුණ බලන් කියලා කියන්නේ ඒකයි. right. එතකොට එහෙනම් ඔන්න දකුණ බලාගෙන යනවා. right. එතකොට අපි බලන්න ඕන ඊළඟ කාරණය සම්මාන දැකීම සිදු කරන්නේ සම් සම්මාන දැක දකුණ බලලා කරන්නේ මොකටද සම්මාන දක්වන්නේ ප්‍රධානියාට ආ අන්න හරි මොකද ලියන්නේ අපි ප්‍රධාන ආරාධිත අමුත්තාට ආරාධිත අමුත්තාට ප්‍රධාන ආරාධිත අමුත්තාට ගෞරවයෙන් දෙහල්පති සෑ දකුමින් ගමන් තුමාටය එහෙනම් ඔන්න අපි මෙතන ලියනවා ප්‍රධාන ආරාධිත අමුත්තාට හා විදුහල්පති තුමාට ප්‍රධාන ආරාධිත අමුත්තාට හා ප්‍රධාන ආරාධිත අමුත්තාට හා ප්‍රධාන ආරාධිත අමුත්තාට හා ප්‍රධාන ආරාධිත අමුත්තාට හා විදුහල්පතිතුමාට විදුහල්පතිතුමාට right ඊළඟට අපට කියනවා මෙන්න මෙහෙම දෙයක් ඒ තමයි සම්මාන දැක්වීමේදී ලබා දෙනු ලබන විධානීයවණිය කියලා අහන සම්මාන දැක්වීමේදී ලබා දෙන විධානීය මොකද්ද කියලා අහනවා ගමනේ සම්මාන දකුණ බලන්න සම්මාන දකුණ බලන්න සම්මාන දකුණ බලන්න එහෙනම් ගමනේදී සම්මාන දකුණ බලන්න ගමනේදී සම්මාන දකුණ බලන්න ගමනේදී සම්මාන දකුණ බලන්න සර් සිග්නල් එතුමාව කට්ටුනා ඔය ඔතන ලියලා තියෙන උඩේකේ ඔච්චර තියෙන්නේ ඔව් පුතේ එච්චරයි තියෙන්නේ දරුවෝ එච්චරයි තියෙන්නේ දකුණ බලන්න අපිට ගමනක් දෙද්දී එකපාරම ලියන්නේ නැහැ චුට්ට චුට්ට ඇද ඇද නේ කියන්නේ එනිසා කියනවා කණ්ඩේ ගමනේදී සම්මාන දකුණ බලන්න ඒක යද්දින් කියනවා ගමනේදී සම්මාන දකුණ බලන්න කියලා කියනවා එතකොට ඔළුව ගස්සලා අපි බලන්න සර් අර මේ ඔය තුන්වෙනික ප්‍රශ්නයක් නේද අපිට ඒ තුන්වෙනි එක ප්‍රශ්නයක් නේද සර්? කොතනද දරුවෝ? ඔය මේ සම්මාන දැක්වීමේදී ඔව් ප්‍රශ්නයක් ඉදිරියට දෙන්න. සම්මාන දැක්වීමේදී ශලනය කරනු ලබන ස්වභාවය කුමක්ද කියලා යහන කෙබඳුද කියලා යහන
අරමි දකුණු මූලික ඉන්නව නේද? ඇයි දකුණු මූලිකත් සම්මාන දක්වන්න යන්නේ නැද්ද? එයාටත් පුළුවන් නේ දකුණු පැත්ත චුට්ටක් බලලා. කොහොමද වෙන්නේ හින්දා? ඈ? එයා සම්මාන දක්වුවොත් එහෙම පොලි මැද වෙන හින්දා. එයා සම්මාන දක්වුවොත් හොඳට හිටි පොලි මිනිකන් ගැරන්ඩියා කියාවසේ යයි. නේද? ඒ නිසා එයා සම්මාන දක්වන්න යද්දී දකුණ බලන්න යන්නේ නැහැ. එයා කෙලින් බලාගෙන යන්න. එයාත් සම්මාන දක්වන්න ගියොත් එමෙ පෙළියේ කට්ටිය ඕ බොහොම ගිහිල්ලා තියෙනවා. හරි. එහෙනම් දැන් අපි ළඟ ප්‍රශ්නෙට සම්මාන දැක්වීමේදී හිස චලනය කරන ලබන ස්වභාවයේ කෙබඳුද මම ඒක කිව්වා. නේද? චුට්ටක් මම කිව්වා ඒ තමයි අපි ඉන්න පැත්තෙන් පුතේ මොන පැත්තටද හැරෙන්නේ? ඉන්න පැත්ත ඉඳන් මොන පැත්තටද හැරෙන්නේ? දකුණු පැත්ත. අන්තිරණ කිව්වේ? අන්න හරි. දකුණු අපතේ අනුෂි. ඔව් පුතේ කැරට්ල දිත්තේ එහෙමයි. ඉන්න පැත්තෙන් අංශක කීයක්ද එතකොට හැරෙන්න ඕලුව? බෙල්ල හැරෙන්න අංශක කීයක්ද? 90ද හරි එහෙනම් අපි ඒක ලියමු ඒ කැරගෙන්නේ වෙන එකක් වෙන කාරණයක් ඒ තියෙන්නේ ඒ ගමනේ යාමේදී වෙන එකක් ඒක පුතේ හරි මෙතන බලමු අපි හරි මෙන්න මේ ටිකයි එන්නට ඕනේ එතන හරි හිස බෙල්ලෙන් අංශක 90ක් සම්පූර්ණයෙන් දකුණු පසට හරවා බලයි කියලා වනම් හරි හිසේ ස්වභාවය කියලාද බලයි හරවා බලයි මෙන්න මේ ටිකයි එන්නට ඕනේ Highlight කරලා තියෙන ටික විතරක් ලියාගන්න. Right. එතෙන් තෙන්න ඕන උත්තරේ තමයි මම දැන් highlight කරේ. Right. Sir, ඊළඟට උත්තරේ කියන්නකෝ. අපතේ? ඊළඟට උත්තරේ කියන්නකෝ. ඊළඟට උත්තරේද? හරි, ඒකත් කියන්න. Right. මේ බලන්න එහෙනම්. Right. එහෙනම් අපි බලුවා. අන්තිමට කියනවා මොකද්ද? සම්මාන දැක්වීම අවසානයේදී ලබා දෙනු ලබන විධානයේ කුමක්ද? දැන් අහගන්න මේ කට්ටිය සම්මාන දක්වන්නේ මොන කෙනා ඉන්න තැන විතරද? කවුරු ඉන්න තැන විතරද? ආරාධිත ප්‍රධාන ආරාධිත විතරයි. ආරාධිත ප්‍රධාන අමුත්තා ඉන්න තැන පීඨිකාව. අපි කියන ස්ටේජ් එකට කියන පීඨිකාව කියලා. ඔය ප්‍රධාන අමුත්තා ඉන්න ස්ටේජ් එක නැත්තම් පීඨිකාව ඉවර වෙනවත් එකම මොකද කරන්න ඕනි ආපහු? ආපෝ දකුණ බලා ගන්න. වෙනකන් යනවද? එහෙම නැත්නම් දකුණ බලපෙ එක්කන ආපෝ පෙරට බලලා යනවා. ඉදිරිය බලා ගන්න. ඉදිරිය බලාගෙන යනවා. අපි යෝගට කියන පුතේ පෙරට බලන් කියලා තමයි කියන්නේ මේ. මෙහෙම යති පෙරට කියන්නේ ඉදිරියටනේ. එහෙනම් මෙහෙම යන එක්කන අන්න විදන දෙනවා. පෙරට බලන් කියලා කියනවා. පෙරට බලන් කියද්දී ටක් ගාලා තියෙ මොකද කරන්නේ අපි? ඉදිරිය බලනවා. එතකොට හැබැයි ඒක කරන්නේ කවුද? ඒ පෙරට බලන් කියන එක දෙන්නේ මේ ඉන්නව නේද අන්තිමට මින් එක්කන මේ පේලිවල අන්තිමට මින් එක්කන ඉන්නව නේද මේ පේලිවල අන්තිමට මින් එක්කන කියන්නේ එයා ආචාර කරලා ඉවරුණාට පස්සේ වෙන කවුරුත් නැහැ නේ යාගින් පිටිපස්සට ආපහු සම්මාන ආචාර දක්වන්නේ පිටිපස්සෙම මෙන්න මේ දකුණු මූලිකයා වගේ මේ දකුණු මූලිකයාගේ පිටිපස්සෙන් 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 ඉන්න අන්තිම කෙනා ඉන්නවනේ මෙතන. අපි කියමු අන්තිම කෙනා මෙතන ඉන්නේ කියලා. එයා අර පීඨිකාව ඉවර වෙනවත් එක්කම කියනවා එයාගෙන් පස්සේ වෙන කවුරුත් නැති නිසා එයාගෙනවා පෙරට බලන් කියලා කියනවා. එතකොට මොකද කරන්නේ? අන්න අනිත් කට්ටිය දන්නවා දැන් ඉන්නම් ඔක්කොම ස්ටේජ් එක පහු කරලා ඇවිල්ලා ඉවරයි. පෙරට බලන් කියද්දිම දකුණු පැත්තේට හරවාන් හිටපු හිස ටක් ගාලා තියේ
ඉදිරිය බලනමි. පෙරට බලන්න ඉස්සරහට බලන්න. පෙරට ඔන්න ඉස්සරහට බලුවා. ඔක තමයි සිද්ධ වෙන්නේ. එහෙනම් සම්මාන දැක්වීමේ අවසානයේදී ලබා දෙනු ලබන ඥානය කුමක්ද? මොකද්ද කියන්නේ? කන්දේ පෙරට බලන්න. පෙරට බලන්න කියලා කියනවා. මෙන්න මේක තමයි විධානය. පෙරට බලන්න. පෙරට බලන්න කියලා කියනවා. එතකොට දකුණු පැත්තට හරවපු ඔළුව ඔන්න ඉස්සරහා يعني දකුණට හරවපු ඔළුව ඉස්සරහට බලන්න. ඔන්න ඔකයි වෙන්නේ. හරි. Right. දරුවනේ සමහරට ලයිට් යයිද දන්නේ නැහැ. සාමාන්‍ය 7ට 5ක් 10ක් කියලා සමහර යන්න ඉඩ තියෙන හැමුණත් එහෙම බැරි වෙලාවත් හොස්ට් එක කාට හරි ගියොත් එහෙම මීටින් එක ලියු මේ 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 මෙව කරන්න එන් කරන්න බැරි වෙලාවත් උනොත් ඈ එහෙම වෙන්නේ නැති වෙයි සමහර දන්නේ නැහැ කියන්න බෑනේ. ආ හරි. අපි යන් එනන් ඊළඟ කාරණේට. හරි. Right. ඉවරයි නේද එහෙනම්? ලියාගෙන ඉවර අවසන්. ඔව් සර් ඉවරයි. හරි. එහෙනම් අපි හරි. එහෙනම් අපි ඔය කතා කරේ මොන පාඩමද? ආචාර පෙළපාලි. ආචාර පෙළපාලි. හරි. දැන් ඉතින් වැඩෝ ටික වා සර් ඕකේ අර අන්තිම එකට නිව නෑනේ. ඔව් සර්. උත්තරේ ඔච්චරයි විධානේ නේද අහන්නේ එච්චරයි පෙරට බලන්න ඔව් පුතේ පෙරට බලන්න කියන එක විතරයි එන්නේ එතකොට පෙරට බලන්න ඔච්චරයි හරි සර් thank you sir welcome හරි දැන් එහෙනම් අපි ඔන්න පාඩම් තුනක් ඉවරටම ඉවර කරා මොනවද ඉවර කරපු පාඩම් පළවෙනි එක මොකද්ද ආත්ම අභිමානයේ යුක්ත වෙමු ආත්ම අභිමානයේ යුක්ත වෙමු very good දෙවෙනි පාඩම දැන් ඉවර කරේ මොකද්ද ආචාර පෙළපාලි ඉරියව් පුරුදු වෙමු ආචාර පෙළපාලි ඉරියව් පුරුදු වෙමු තුන්වෙනි එක කරේ නේද තුන්වෙනි එක පටන් ගන්න යන්නේ තුන්වෙනි එක වොලිබෝල් ක්‍රීඩාවේ යෙදෙමු ඔව් තුන්වෙනි එක කරේ නැහැ අපි තුන්වෙනි එක ඉවර අවසන් කරලට කලින් අපි වෙන පාඩමක් පටන් ගත්ත අපි ඉවර කරා ඒ හතරවෙනි පාඩම මොකක්ද නෙට්බෝල් ක්‍රීඩාවේ නිරත වෙමු එනම් පාඩම් පහයි තියෙන්නේ මේවා ටිකක් ඉවරද තුනක් ඉවරයි තව දෙකක් තියෙනවා එතකොට අපට ඊළඟ මාසික පරීක්ෂණය එන්නේ මේ පාඩමෙන් දැම්මම පාඩම් කරන්න. හරි. අරකේ එකනම ලකු එක දෙන්න. අපි චුට්ටක් බලමු මේකේ අමාරු තැනක් තියෙනවද කියලා. මම පෙන්වන්නම් පුතාලගේ ඊළඟ ටියුට් එකත් පෙන්වන්න. එතකොට ඔයාලගේ ටියුට් එක සර් තමයි අපි ඊළඟ දවසේ කරන්නේ. ඔ පුතේ සර් අර Google form එක කරේ ඒක ලකුණු දුන්නේ නෑ නේද තව ඒක තමයි දරුව මම කිව්වේ දැන් පටන් ගත්තේ කිව්වේ ඒක මම අර වෙන කෙනෙකුට දුන්නේ පුතේ සමරයිස් කරන්න කියලා එයා හැදුවේ ඒක චුට්ටක් එයා පොඩ්ඩක් මේ දවස්වල මට ඒක දුන්නේ නැහැ තාම දැන් මම 30කට කලිනුත් මැසේජ් එකක් දැම්මා අපි බලමු ඒක උඩින් ගන්න හා මේ තියෙන්නේ ඊළඟ පාඩම මොකක්ද වොලිබෝල් ක්‍රීඩාවේ නේද මම මේක හදන්න දාලා තියෙන්නේ ගෲප් එකට එවන්නම් මං ඊට පස්සේ උතාලට පුළුවන්කමක් තියෙනවා නම් මේ ටික print එකක් ගන්න මම මේ දවස් තියෙන තත්ත්වය ඉතින් මම දන්නවා පුළුවන් නම් print එකක් ගන්න නැත්නම් මේ විදිහට මම සර් අලුතෙන් ආවේ සර් මට පරණ ටිකක් දාන්න පුළුවන්ද පුළුවන් හරි එතකොට මෙන්න මේ චුට් එක තමයි අපි ගන්න වැඩේට. ඒකේ මම දාන්නම් පුතාලට අහගන්න කතන්දර. පිටු 9ක් තියෙනවා. print එකක් ගත්තට කමක් නැහැ පුළුවන් නම් එහෙම නැත්නම් මේ සියල්ලක්ම පොතේ ලස්සනට පිළිවෙලට මේවට කාටුන් රූප හරි කමක් නැහැ. ඇටකොටු මිනිස්සු ටික හරි කමක් නැහැ. ඇඳගෙන වැඩේ කරගත්තොත්
හොඳයි. මොකද අපි කතා කරන්න යන්නේ. Sir, excuse me. ඔව් පුතේ කියන්නේ. ඔය PDF එකත් WhatsApp එකට දානවා නේද? ඔව් දාන්නම් පුතේ මේක තාම චුටි අර මේ මේ මම යවලා තියෙන්නේ හදන්න. හැදුවට පස්සේ වන්නම් පුතාලට. අදේ වන්න පුළුවන් වෙයි. Right. ඊට පස්සේ print කරන අපිට සතියක් තියෙනවනේ තව. Right. print එක අරගෙන ඊළඟ දවසේදී ලැහැස්ති වෙන්න. එහෙම නැත්තම් ඕක එක ඇඳගෙන සූදානම්. සදා ඔරුදුන් වාදිනේ නේද? නැ පුතේ. ඊළඟ සතිය ඔරුදුන් වාඩු නේද? ඔව් පුතේ. අපහු ඔරුදුන් වාඩුවෙන් පස්සේ තමයි අපිට හම් වෙන්න තියෙන්නේ. Right. අපි කතා කරේ දීලා පාඩම ඇත්තටම ප්‍රායෝගික නැත්තම් practical කරන්න ඕනි පාඩමක් තමයි මේ අපි කරේ. හැබැයි මම දන්නවා දැන් ආචාර පෙළපාලිය ගැන ඔයාලා හොඳ අවබෝධයක් ලබා ගන්න ඇති කියලා. ඉස්කෝලේ මොනවත් නැහැ මාච් එක කරොත් එහෙම වැඩෝ ටිකේ නිකන් උත්තර දෙන්න ඕනි සටපට ගාලා තියෙ නිකන් උත්තර දෙන්න ඕනි. හරිද? සටපට ගාලා තිය උත්තර දීලා ඈ කොහොමද ඒ ළමයා දන්නේ කියලා හිතෙන්ද උත්තර දෙන්න ඕනි. හැබැයි ඒකට පාඩම් කරන්නට ඕනේ. නිකන් ඉතින් මම ඉතින් ඔන්ලයින් ක්ලාස් එකේ හිටියා කියලා කිව්වොත් එහෙම කියන්න හම්බෙන්නේ නැහැ. හොඳට පාඩම් කරලා යන්න. වමට හැරෙන්න කිව්වොත් කොයි පැත්තටද හැරෙන්න ඕන? දකුණට නේද? ලබන සතිය. ඔව්. හා. ඈ? නිමාඩු. අලුත් අවුරුද්ද ලබන සතිය. හා. හරි. right. වමට හැරෙන්න කිව්වොත් දකුණට එහෙම හැරෙන්නේ නැහැ ටීචර්. හොඳේ? වමට හැරෙන්න කිව්වොත් වමට තමයි හැරෙන්නේ. right. එහෙනම් ආචාර්ය පිළපාලි ඉරියව් කුහුණියම් කියන පාඩමයි අපි කතා කරේ. අපි කරමු පුතේ චුට්ටක් හඳුන්නමු අපි ඉස්සෙල්ලාම කතා කරා ආචාර්ය පෙළපාලියක් හිටපු නැති දරුවන්ටත් එක්ක අපි වැඩේ කරගෙන යමු ආචාර්ය පෙළපාලියක් දැක ගන්න පුළුවන් අවස්ථා මොනවද කියලා අපි කතා කරේ එකක් තමයි ජාතික උත්සවේදී දකින්න පුළුවන් කියලා කිව්වා නිවාසාන්තර ක්‍රීඩා උත්සවේදී දකින්න පුළුවන් කියලා කිව්වා ඊළඟට ත්‍රිවිධ හමුදාවන්ගේ තියෙන විවිධ උත්සවවලදී දකින්න පුළුවන් කියලා කිව්වා ඊට පස්සේ ශිෂ්‍ය බට සන්දර්ශනවලදී දකින්න පුළුවන් කියලා කිව්වා. ඊට පස්සේ අපි කතා කරා මූලික ඉරියව් පිළිබඳ කතා කරා. අපි කිව්වා මූලික ඉරියව් වර්ග තුනක් තියෙනවා කියලා කිව්වා. මොකද්ද පුතේ කියපු මූලික ඉරියව් වර්ග තුන? සීරුවෙන් සිට ගැනීමයි සීරුවෙන් සිට ගැනීම පහසුවෙන් සිත්සේ සිට ගැනීම කියලා අපි කිව්වා වර්ග තුනක් ඒ අතරින් ඉස්සර වෙලාම තියෙන්නේ සීරුවෙන් සිට ගැනීම දෙවණියට තියෙන්නේ පහසුවෙන්ද සිත්සේද සිත්සේ මොකද්ද තුන්වැනි එක සිත්සේ සිට ගැනීම කිව්වා දෙවණියකට දෙවණියකට අපි කිව්වා පහසුවෙන් සිට ගැනීම කියලා කිව්වා right ඊළඟට අපි දෛනිකව භාවිතා කරනවා කිව්වා විවිධ ඉරියව් වර්ග ටික ඒකෙන් පළවෙනි එක තමයි මොකද්ද ඉඳ ගැනීම කියලා කිව්වා දෙවෙනි එක ඇවිදීම ඇවිදීම කියලා කිව්වා තුන්වෙනි එක හිට ගැනීම කියලා කිව්වා හතරවෙනි එක රැකිරීම කියලා කිව්වා ඔන්න පුතේ අපි භාවිතා කරන ක්‍රියාව ඊළඟට නිවැරදි හැරීම කවුද ඒ අනේ මයික් එකක් කොන්නලානේ දරුවනේ හා ඊළඟට පුතේ නිවැරදි හැරීම කිව්වා අපි නිවැරදි හැරීම කිව්වා අපි බලාගෙන ඉන්න පැත්තෙන් කුමන හෝ පැත්තකට හැරෙනවා නම් අපි කිව්ව එක නිවැරදි හැරීමක් කියලා කිව්වා. ඉතින් නිවැරදි හැරීමේ වර්ග කීයක් තිබ්බද? තුනක්. තුනක් තිබ්බා. මොනවද? එකක් තමයි තමාගේ වම් මත පැත්තට හැරුණොත් අපි කිව්වා වමට හැරීම කියලා කිව්වා. තමා ඉන්න පැත්තේ ඉඳන් තමාගේ දකුණට හැරුණාම දකුණ එහෙම අපි කිව්වා දකුණට කියලා කිව්වා. තමන් ඉන්න පැත්තේ ඉඳන් අංශක 180ක් ආපසුම අනිත් පැත්තටම ප්‍රතිවිරුද්ධ පසුපස හැරීම කිව්වා. පසුපසට හැරීම කියලා කිව්වා. ඒකෙදි වමට හැරෙද්දී අපි හැරුණා අංශක කීයක්ද? අංශක 90ක් වෙන්න හැරුණා. දකුණට හැරෙද්දී අපි හැරුණා අංශක 90ක් හැරුණා. 90ක් හැරුණා. ආපසු හැරෙද්දී අපි අංශක 180ක් හැරුණා. 180ක් හැරුණා. හා ඔය ටික කතා කරා. ඉතින් එහෙනම් ඔන්න වමට හැරෙද්දී වම් පාදයේ මොකද්ද පාවිච්චි වෙන්නේ? වමට හැරෙද්දී වම් පාදයේ මොකද්ද? වමට හැරෙද්දී පාදයේ විලුඹයි දකුණු පාදයේ මොනවද? ඇඟිලි ඇඟිලි තුඩු. දකුණු පාදයේ ඇඟිලි තුඩු.
දකුණු පාදයේ ඇඟිලි තුඩුයි භාවිත කරලා තමයි අපි වමට හැන්නේ කියලා කිව්වා. හරි. ඊළඟට දකුණට හැරෙනවා කිව්වා. දකුණට හැරෙද්දී දකුණත පාදයේ ඔව් දකුණු පාදයේ විලුඹ පාදයේ විලුඹයි වමට පාදයේ ඇඟිලි තුඩු Sir, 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 Mike is off. Hari daruane dakunata harima enan dakunu paade dakunu paade paade vilubai vam paade angili tudi enan aapase harimeedi api inna patten mona patterata harinne dakunata haretti dakunata atata patten pute dakunu ata patterata harenne inna patten dakunu ata patten harenne api aapasu haretti irapasa api kal balima siddha kara kal balimeedi vidane denne mona paadeyekada Kandia lan deni wampa di kiwa kalbeli me deni vidane kada darwani kandia kalbalan kene ke kiwa ita pase osawana pa di deki hek suisi si lakshane kiwa maka pola wada saman tarawa isa wena mai kene ke kiwa kalbeli me di neva di misada ha vidane di nula bana pa di maka dapi kiwi Dakunu. Mana pade dane denne? Nawatinda? Mana padeyda? Ayyo. Dakunu padaye polave wadinawa samagama kiyala kiwwa. Ilagena niweradiyama niweradiwa gamane yami warga deka kiwwa. Matakada. Ekak tamai mokadda? Sigra gamane yamai anith ekak semin gamane yamai api sigra gamane yamata kiyala quick march kiyala kiwwa. Quick. Harima quick. Quick march. Kiwani teka bate semin gamane yama kiwa slow march hemini mang oy okkoma videos pennuwa pennuwa de nadda pennuwa okkoma pennuwa de pennuwa okkoma pennuwa oyala ilanga karane tamai gamane yame di vidane denna vidane mokada kiwa gamane ya vidane labana vidane gamane ya gamane ya gamane yame di vidane den labana paade mokada pute mona paade man paade Pada dekat atara taba gati duduk kohomada kocara tang anggal tihai anggal tihai gamane yame di nemati mesin taha vidane di lulabana pade mukadde dakunata mukadde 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 apa hukian dakunu ata pade dakunu ata pade kile kakne dakunu pade berdi gamane yame di nemati mesin taha vidane di ne wam pade wadidi Wampade, right, wampade, ita passe wampade, ilangata dakunu pade tippa, aapahuwama tippa, dakuna tila hold kara. Aachara Pelepali aramuna wenne mokadda? Inna, ena amuttawa piliganeema. Naayakaya sahithawa kiy denek innawada? 25. 24. Ita passe aachara Pelepaliyak handunnuna nam monawada? Kandaya gane kandayama. Bhavitha karana english nama mokada puthe cartoon cartoon kiyala kiyana dase aacharya pelapaliya sakas kirime piyawara api 6k kiyana piyawara 6 tani pela sadima pela depela sorry tani pela sa tani pela sadima siriven sitima dakunin ganak kirima ඊට පස්සේ depela sadima saha tundela sadima
පේනි වමට දකුණට හැරීම සහ ඔය ටික තමයි අපි කතා කරේ ඊට පස්සේ අද කතා කරා පෙළපාලියක ප්‍රධාන දිශා හතරක් තියෙනවා කියලා පෙරමුණ පසුපස පෙරමුණ පසුපස වම දකුණ සහ දකුණ කියන දිශා ටික තියෙනවා කියලා ඊළඟට අපි වමට වක් වෙලා යන්නේ කොහොමද කියන එක කතා කරා අර ළඟ ඉන්න පේලි කෙටි පියවරක් ඈතින් ඉන්න කට්ටිය දිගු පියවරක් තියෙනවා කියලා කිව්වා ඊට පස්සේ කිව්වා සම්මානේ දක් සම්මාන දක්වමින් ගමනේ යන ආකාරය කොහොමද කියලා අපි අද කතා කරා. ওই ටික තමයි කතා කරේ ඔතනින් ওই පාඩම අවසන්. රයිට්. අපි ඔකෙන් වැඩකට යනවා මේ මාස අගදී. එහෙනම් අපි පුතේ අදට මෙතනින් ක්ලාස් එක නවත්වන්නයි යන්නේ. ඔන්න හොඳ වැඩක් වෙනවා ඔයාලට ඉස්සරහට මොකද්ද? හොන්දට කාලා නටලා ගයලා ඉන්න පුළුවන් වාතාවරණ කොහොම වේද දන්නේ නැති. එහෙම හොඳ වුණොත් ඔන්න වැඩක් වෙනවා. ඒ තමයි අවුරුත් අලුත් අලුත් අවුරුද්ද දෙනවා. එහෙනම් ඔන්න සියලු දෙනාටම පුතේ ලබන්නා වූ අලුත් අවුරුද්ද සියලු දෙනාටම නේද? සාමය සතර සෞභාග්‍ය පිරි සුභ අලුත් අවුරුද්දක් වේවා කියලා ඔන්න මම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් එසේම වේවා. සුභ රාත්‍රියක්. ආයුබෝවන් සර්. ආයුබෝවන් සර්. Thank you sir. Welcome.